Welcome කියලා සෙට් එක පිළිගන්නවා මගේ අලුත් channel එකට. අපි මේකෙන් අලුතෙන් වීඩියෝ ටිකක් දාන් යමු, බලමු කොහොමද මේකේ රීච් එක හදාගන්න පුළුවන් වෙයිද කියලා. ඒක නිසා මගේ channel එක අනිවාර්යෙන් subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. අනිවාර්යෙන් ටක් ගාලා 1K subscribe කරන්න, සපෝට් එක ඕන සෙට් එක එහෙම ෂෙයා පාරක් දාලා පුළුවන් හැමෝටම කියලා subscribe කරන්න. මේක අපි කතා කරන්නේ අමුතු වීඩියෝ ටිකක්, ප්‍රැන්ක් වීඩියෝ ඉස්සරහට එන්න තියෙනවා. අපි අද දෙමු වීඩියෝ එකට. මේ තියෙන අපේ ID එක පළවෙනි ID එක මෙන්න මේ විදිහට සර්ච් කරගන්න බලන්න. මේ විදිහට සර්ච් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට අමුතු ID එකක් එනවා. දැන් නම් ඒක ඇක්ටිව් නෑ ඇකවුන්ට් එක. මේකේ වෙන අමුතු සීන් එකක් තිබ්බ මං දවස් 3කට විතර කලින් බලද්දි මේකේ වෙන අමුතු කලෙක්ෂන් එකක් ඇඩ් කරලා තිබ්බ මේකට. දැන් ඒකේ තියෙන්නේ අර නරුටෝගේ සීන් ටික විතරයි. මේකේ ඉස්සර තිබ්බ පොට ලස්සන සීන් ටිකක් සමහරට මට පෙන්වන්න නැද්ද දන්නේ නෑ, එහෙමද දන්නේ නෑ. කොහොම හරි මේකේ තිබ්බ අපි දැකපු නැති ඒවත් තිබ්බ ගොඩක් ඒවා. දැන් නම් තියෙන නරුටෝගේ මේ කිට් එක තමයි ගොඩක් තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි පළවෙනි ID එක තියෙන්නේ. අපිට වෙන ID එකක් හොයාගන්න බැරි වුණා මේ විදිහ එක. ඒක හින්දා මම මේකම දාන්න හිතුවා. ඉතින් මේකේ අපරාධ ඉතින් වුණාට මේක ඉස්සෙල්ලා තිබිච්ච විතර තිබුණා පට ලස්සන ඇකවුන්ට් එක. කොහොම හරි ඒ ඇකවුන්ට් එකක් දැන් ඇක්ටිව් නෑ. දෙවෙනි ID එක බලමු අපි. දෙවෙනි ID එක තමයි මෙන්න මේ විදිහට ගහලා සර්ච් ලෙවල් 14 මෙන්න මේ ඇකවුන්ට් එකක් එනවා. මේකේ විශේෂත්වය තමයි මෙන්න මේ විදිහට තියෙන ලයික් කවුන්ට් එක. බලන්න පට ලයික් කවුන්ට් එකක් තියෙන්නේ. කොහොමද මෙච්චර ලයික් ගත්තේ කියලා දන්නේ නෑ. මං හිතන්නේ එක්කෝ මොඩරේට් ඇකවුන්ට් එකක්. ඒකත් කොහොම හරි ඇක්ටිව් නෑ ඇකවුන්ට් එක. කොහොම හරි දෙකේම ගාණක් තියෙන ඇකවුන්ට් එක. අපි කියන් තුන්වෙනි ID එක බලන්න. මේ විතර තුන්වෙනි ID එක තියෙන්නේ. මේ විතර සර්ච් කරගන්න ඕන ලෙවල් 9 ඇකවුන්ට් එකක් තමයි වෙන්නේ. මට ID එක කියන්න බෑ. ID එක මම වීඩියෝ එක පස්සේ තමයි මේ වොයිස් එක දාන්නේ. ඒක හින්දා ID එක ඔය විදිහට සර්ච් කරගන්න. අපිට ඒ ඇකවුන්ට් එකෙත් වෙන අමුතු විදිහට ID, ඒ කියන්නේ වෙන ලයික් කවුන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒකත් ඇක්ටිව් නෑ ඇකවුන්ට් එක. අපරාධ ඉතින් සුපිරිම ඇකවුන්ට් එකකින් බලන්න මෙච්චර ලස්සන ලීසි ID එකක් නේ කෙලින්ම 6 ගාණක් කියන්න තියෙන ඇකවුන්ට් එකට. ඒකත් ඉතින් ඇක්ටිව් නෑ. ඒකත් ලෙවල් 9 ඇකවුන්ට් එකක්. ඊට පස්සේ අපි යන් ඊළඟ එක ID එක බලන්න. මගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න සෙට් එකම. අපි යන් හතරවෙනි ID එක බලන්න. හතරවෙනි ID එක මෙන්න මේ විදිහට සර්ච් කරගන්න තියෙන්නේ. ඒකේව එකයි බිංදු පහයි දෙක කොහෙද මට මතක හැටියට ID එක ඔන්න ඔය විදිහට සර්ච් කරන්න මං දාලා සර්ච් යටින් දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ID ටික. ඔන්න ඔය විදිහට තමයි ID එක තියෙන්නේ. ඕකේ ID එකේ කවුන්ට් එක පෙන්වන්නේ නැහැ අපිට සර්ච් කරාට පස්සේ ඒකේ කනෙක්ෂන් නැහැ කියලා තමයි පෙන්වන්නේ. ඒ වුණාට අනිත් ඒවා ඔක්කොම පෙන්වනවා. මේ ඒ වුණාට ID එක පෙන්වන්නෙත් නෑ. ඒකේ බැනර් එක පෙන්වන්නෙත් නෑ, කැරක්ටර් එක පෙන්වන්නෙත් නෑ. ඔය පස්වෙනි ID එක බලන්න. පස්වෙනි ID එකේ තියෙන්නේ පහේ සීන් එකක් තියෙන්නේ. කොහොමත් ඇකවුන්ට් එකේ ID ගානක් තියෙන්නේ පහේවා විතරයි. ඊට පස්සේ නමක් තියෙන්නේ පහේවා විතරයි. මෙතන පහේවා පහක් දුහද පහේවා පහක් කරේ පහේවා හයක් කරේ සර්ච් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔන්න ඒ විතර අපිට ඇකවුන්ට් එකක් පෙන්වනවා. එහෙනම් අමුතු විදිහේ පහේවා ගොඩක් තියෙන ඇකවුන්ට් එකක්. කොහොම හරි ඒකේ තියෙන්නේ ඔක්කොම පහේවා. දැන් මේ ඇක්ටිව් නෑ ඇකවුන්ට් එක. නැත්තම් ඉස්සර මේක ඔක්කොම පහේවා විතරයි තිබ්බේ. බලන්න මේ බූය පාස් වල ඔක්කොම පහේවා මේ සෝරි මේ එලයිට් පාස් වල ඔක්කොම පහේවා විතරයි තියන් ඉඳලා තියෙන්නේ. දැන් අර බූය පාස් එකෙන් ඇකවුන්ට් එක කැඩිලා තියෙනවා. පහේවා නැති වෙලා තියෙනවා. ඒ දැන් ඒක ඇකවුන්ට් එක ඇක්ටිව් නෑ ඇත්තටම. අපරාධෙන් සුපිරියටම හදන් ආපු ඇකවුන්ට් එකක්. මේක කොහොම හරි පහේවත් එක්ක මොකක් හරි මිනිහා සම්බන්ධයක් තිබිලා තියෙනවා. ඔන්න ඊට තමයි අපේ වීඩියෝ එක තියෙන්නේ. ඉස්සරහට ආතල් ආතල් වීඩියෝ සෙට් එකකින් සෙට් වෙමු. සෙට් එකේ මං ගිහිල්ලා එන්නම්. good luck එහෙනම් සෙට් එකටම.